සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමදෙනාම. ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ SL Tharush bro YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්කයි. අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මේ දවස්වල Zoom තාක්ෂණය මගින් online class කරන ගුරුවරුන්ට තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි තමන්ගේ meeting එක විනාඩි 40න් end වීම. ඉතින් මේකට ප්‍රධානතම හේතුවක් තමයි ඒ අදාළ host. ඒ කියන්නේ ඒක මෙහෙවන පුද්ගලයා Zoom සමාගමෙන් ලබා දෙන ප්‍රීමියම් ප්ලෑන් එක මිලදී ගෙන්නව තිබීම. ඉතින් මේ ප්‍රීමියම් ප්ලෑන් එක මිලදී ගැනීමට නම් ඔබට යම්කිසි මුදලක් ගෙවීමට සිදු වෙනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ Zoom meeting එක විනාඩි 40 සීමාවට සීමා නොවි ඔයාලට කැමති තරම් වේලාවක් කොහොමද කරන්න කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට දෙයක් මතක් කරන්න ඕනි. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් යට තියෙන රතු පාට subscribe button එක උඩ click කරලා මාව subscribe කරන්න. ඒ වගේම තමයි ඊට හැපැත්තේ තියෙන bell icon එක උඩ click කරලා all notification on කරලා තියාගන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි දැන් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ දැනටමත් පවතින Zoom account එකෙන් sign out වෙන එක. අපි දැන් බලමු කොහොමද ඔයාගේ Zoom account එකෙන් sign out වෙන්නේ කියලා. ඔයා මුලින්ම ඔයාගේ Zoom app එක open කරගත්තට පස්සේ ඔයාලට දකුණු පැත්තේ කෙළවරෙන් බලා ගන්න පුළුවන් ඔයාගේ profile picture එක. ඒක උඩ පාරක් click කරන්න. එහෙම click කරාට පස්සේ ඔයාලට මෙහෙම පල්ලෙහාටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන sign out කියලා බටන් එකක් තියෙනවා. ඒක උඩ පාරක් click කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙහෙම ඉන්න බැස්සක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ Zoom account එක දැන්ටම sign out වෙලා කියලා තමයි මේකෙන් කියන්නේ. දැන් මට මේක වැඩි ඕන නැති හින්දා මම මේක මෙතනින් minimize කරගන්නවා. ඊට පස්සේ මම මගේ web browser එක open කරගන්නවා. මගේ Chrome web browser එක. ඊට පස්සේ මම මෙතන URL එකේ ගහනවා 10minutesmail.com කියලා මම මෙතන URL එකේ ගහ ගන්නවා. ඉතින් ඔයාලට මේ link එකම පල්ලෙහා description එකෙත් බලා ගන්න පුළුවන්. දැන් ඉතින් මම මේක type කරගත්තට පස්සේ මම මේකට enter දෙනවා. දැන් මම මේකට enter දුන්නාට පස්සේ මෙන්න මේ විදිහේ website එකක් තමයි open වෙන්නේ. මේ website එකේ ප්‍රධානම කාර්යය තමයි temporary email හැදීම. ඒ කියන්නේ ඔයාට විනාඩි 10කට පමණක් මේගොල්ලෝ ඔයාට email address එකක් ලබා දෙනවා. ඔයාට මේකේ පල්ලෙහාට ගියාට පස්සේ inbox බලා ගන්නත් පුළුවන්. දැන් ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන copy icon එක උඩ click කරලා මේ email address එක copy කරගන්න. දැන් ඔයා copy කරගත්තට පස්සේ මෙතන උඩ තියෙන දන් ලකුණ උඩ click කරලා new tab එකක් open කරගන්න ඕනේ. එහෙම open කරලා Zoom ලගේ official website එකේ නම ඒ කියන්නේ zoom.us කියන URL එක තමයි මෙතන type කරගන්න ඕනේ. එහෙම type කරගත්තට පස්සේ ඔයා මෙතනින් enter දෙන්න ඕනේ. ඉතින් ඔයා enter දුන්නාට පස්සේ මෙන්න මේ විදිහේ website එක තමයි open වෙන්නේ. ඊට පස්සේ ඔයා මේ දකුණු පැත්තේ කෙළවරේම තියෙන sign up it's free කියන බටන් එක උඩ එකපාරක් click කරන්න. මෙතෙන්දී ඔයාගේ birthday එක ඇහුවොත් ඔයා birthday එක දෙන්න. ඊට පස්සේ ඔයාගෙන් අහනවා email address එක. ඔයා මෙතන email address එක විදියට ගහන්න ඕනි. ඔයා අතන copy කරගත්ත email address එක. ඒ කියන්නේ temporary email එක තමයි මෙතන ඔයා paste කරගන්න ඕනි. මම දැන් මේ විදියට paste කරගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් sign up කියලා බටන් එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් click කරනවා. එහෙම click කරාට පස්සේ එක එක topic වලට ඔයාට pictures ටික select කරන්න වෙනවා. ඉතින් මම මේ දීලා තියෙන topic එකට අනුව මේකේ pictures ටික select කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් verify කියලා බටන් එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් click කරන්න. ඉතින් ඔයා එහෙම click කරගත්තට පස්සේ ඔයාට මෙන්න මෙහෙම ඉන්න බැස්සයක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඔයා අර කියපු email address එකට ඒ කියන්නේ ඔයාගේ temporary email address එකට activation mail එකක් ඇවිල්ලා කියලා තමයි මෙන්න මෙතනින් කියන්නේ. අපි දැන් ගිහින් බලමු මෙන්න මේකට activation mail එක ඇවිල්ලා තියෙනවද කියලා. ඊට පස්සේ මෙන්න මෙහෙම පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Zoom එකෙන් activation mail එකක් ඇවිල්ලා තියෙනවා. ඔයා මෙතන තියෙන ඊතලෙ උඩ එකපාරක් click කරන්න ඕනි. එහෙම click කරාට පස්සේ ඔයාලට මෙන්න පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් activate account කියලා බටන් එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් click කරන්න. එහෙම click කරාට පස්සේ ඔයාලට new tab එකක් open වෙලා ඔයාගේ first name එක අහනවා. මම මෙතන මගේ first name එක ගහ ගන්නවා. එහෙනම් first name එක ගහගත්තට පස්සේ ඔයාගෙන් අහනවා ඊළඟට ඔයාගේ second name එක මොකක්ද කියලා. නැත්නම් ඔයාගේ last name එක. මම මගේ last name එක මෙතනදී type කරගන්නවා.
ඊට පස්සේ ඔයාගේ පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. ඔයා මෙතන පාස්වර්ඩ් එක හොඳට මතක තියාගන්න ඕනි. ඔයා පාස්වර්ඩ් එක දෙන්න ඕනි. අනිවාර්යෙන් කැපිටල් සිම්පල් අඩංගු වෙලා තියෙන්න ඕනි. ඒ වගේම තමයි ඔයාගේ පාස්වර්ඩ් එකට කැරක්ටර්ස් 8ක් තියෙන්න ඕනි. ඒ වගේම තමයි සිම්බල් අකුරක්වත් මෙතන අඩංගු වෙලා තියෙන්න ඕනි. ඉතින් මම ඔහොම කරගත්තට පස්සේ ඔයා මේක පාස්වර්ඩ් එක මේ විදිහටම කන්ෆර්ම් කරගන්න ඕනි. හොඳට මතක තියාගන්න ඕවා මෙතන ගහන පාස්වර්ඩ් එකව මතක තියාගන්න ඕනි. නැත්නම් කොහේ හරි ලියාගෙන තියාගන්න. ඉතින් ඔයා මෙතනදී ඔයාගේ පාස්වර්ඩ් එක කන්ෆර්ම් කරලා පස්සේ මෙන්න මෙතන තියෙන I'm not a robot කියන කැප්චර් එකට ටික් එකක් දීලා මෙන්න මේක කන්ටිනියු කරගන්න ඕනි. දැන් ඔයා මේක කන්ටිනියු කරගත්තට පස්සේ ඔයාලට මෙහෙම ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනදී අහනවා එනද ඊමේල් එකක් තියෙනවද කියලා. මං එහෙම නැති හින්දා මෙන්න මෙතන තියෙන I'm not a robot කියන කැප්චර් එකට ටික් එකක් දීලා මේක ස්කිප් කරගන්නවා. ඉතින් ඔයා මේක ස්කිප් කරගත්තට පස්සේ වගේ මේ ඔයාගේ කියනවා මෙන්න මේ ඔයාගේ Google එකේදී Zoom account එක activate වෙලා ඉවරයි කියලා. හරි දැන් අපි බලමු කොහොමද ඔයාගේ Zoom app එකේදී මේ account එක හරියටම activate කරගන්නේ කියලා. ඔයා මුලින්ම කලින් minimize කරගත්ත Zoom app එකට යන්න ඕනි. ඊට පස්සේ ඔයාගේ කියනවා මෙන්න මෙතන enter your email කියලා. මෙන්න මෙතන type කරගන්න ඕනි. ඔයා නැත්තම් අතන කොපි කරගත්ත ඊමේල් එක තමයි මෙතන පේස්ට් කරගන්න ඕනි. ඒ කියන්නේ අර ටෙම්පරරි ඊමේල් එක. ඔයා මෙතන පේස්ට් කරනකොට control එකයි V එකයි ගහලා තමයි මේක පේස්ට් කරන්න ඕනි. ඉතින් ඔයාගේ මෙතනදී පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. ඔයා මෙතන පාස්වර්ඩ් එක විදිහට දෙන්න ඕනි. ඔයා අතන කලින් මතක තියාගත්ත පාස්වර්ඩ් එක. ඒ කියන්නේ characters 8කින් තියෙන පාස්වර්ඩ් එක තමයි ඔයා මෙතනදී දෙන්න ඕනි. ඊට පස්සේ ඔයා එහෙම දුන්නාට පස්සේ මෙන්න මෙතන තියෙන sign in කියන බටන් එකට එකපාරක් ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ account එක හරියටම activate වෙලා ඉවරයි කියලා. හරි දැන් අපි බලමු කොහොමද මේ account එක භාවිතා කරලා ඔයාගේ meeting එකක් හරියටම schedule කරගන්න කියලා. ඔයා මුලින්ම schedule කරගන්න නම් මෙන්න මෙතන schedule කියන බටන් එකට එකපාරක් ක්ලික් කරගන්න ඕනි. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාගේ මෙතන topic එකක් ඉල්ලනවා. මම මෙතන topic එකක් විදිහට දෙනවා. මෙන්න මේ විදිහට පුනරීක්ෂණ කියලා දෙනවා. එහෙම දුන්නාට පස්සේ ඔයා මේක select කරලා මේක copy කරගන්න ඕනි. මේකේ අකුරක්වත් වර්ධින බැරි හින්දා තමයි අපි මේක copy කරගන්නේ. හොඳට මතක තියාගන්න ඕන copy කරනකොට control එකයි C එකයි භාවිත කරලා තමයි මේක copy කරන්න ඕනි. ඊට පස්සේ ඔගෙන් අහනවා මේක start time එක. මම මේක start time එක දෙනවා 6:00ට කියලා start time එක දෙනවා. ඊට පස්සේ ඔගෙන් අහනවා මෙතන duration එක දෙනවා. මම මෙතන duration එක දෙනවා විනාඩි 30ක් කියලා. හොඳට මතක තියාගන්න ඕන මෙතන දෙන්න ඕනි විනාඩි 30ක් කියලා. ඊට පස්සේ meeting ID එක generate automatically දීලා මේ විදියට වීඩියෝ එක මට ඕනි විදියට මම මේ setting එක හදාගෙන යනවා. ඊට පස්සේ මෙන්න මෙතනදී ඔයා හොඳට මතක තියාගන්න ඕනි කාරණයක් තමයි මෙතන meeting ID කියන එක තැන generate automaticallyම අනිවාර්යයෙන්ම දෙන්න ඕනි. එහෙම දුන්නාට පස්සේ මම මේ advanced වලින් මේක setting ටික හදාගෙන මේක save කරගන්නවා. දැන් මම මේක save කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේක schedule වෙලා තියෙන්නේ 6:00 ඉඳන් 7 වෙනකන් කියලා. ඊට පස්සේ මම තවත් meeting එකක් schedule කරනවා මෙන්න මේ විදිහට. ඔයා හොඳට මතක තියාගන්න ඕනි දැන් මේ copy කරගත්ත එක ඔයා මෙතන paste කරගන්න ඕනි. ඔයාගේ keyboard එකේ control එකයි V එකයි type කරලා තමයි මෙතන ඔයා paste කරගන්න ඕනි. දැන් ඔයා මේක paste කරගත්තට පස්සේ ඔයාගේ start time එකක් දෙනවා. ඔයාගේ start time එක ඔයා දෙන්න ඕනි හොඳට මතක තියාගන්න. ඔයාගේ කලින් meeting එක ඉවරන වෙලාව. ඒ කියන්නේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ meeting එක end වෙලා තියෙන්නේ 7ට. ඒ කියන්නේ ඊළඟ meeting එකේදී ඔයා මෙතන start time එක දෙන්න ඕනි 7 කියලා. දැන් ඔයා මෙතන start time එක 7 කියලා දුන්නාට පස්සේ මෙන්න මෙතන duration එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනි. ඔයා මිනිත්තු 30ක් කියලා. ඔයා මෙතන මිනිත්තු 30ක් කියලා දුන්නාට පස්සේ මෙන්න මෙතන meeting ID කියන එක ගාව generate automatically දාලා මෙතන වීඩියෝ එකේ මට අවශ්‍ය විදියට මම මගේ setting ටික හදාගෙන ඕන මෙතන advanced වලින්මුත් මෙතන setting ටික හදාගෙන මම මේක save කරගන්නවා. ඉතින් මම මේක save කරගත්තට පස්සේ ඔයා මේක මෙතනින් close කරගෙන ඔයා මෙතන meeting වලට ගියාට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම meeting ටිකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මුලින්ම meeting එක පටන් ගන්න තියෙනවා 6:00 ඉඳන් 7 වෙනකන්. ඊළඟ meeting එක 7 ඉඳන් 7:00 වෙනකන් තියෙනවා. මම මේ විදිහටම තවත් meeting එකක් schedule කරගත්තා 7:00 ඉඳන් 8 වෙනකන් කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඔයාලට මෙහෙම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයා දැන් මේක WhatsApp group එකට වගේ link එක දානවා නම් ඔයා හොඳට මතක තියාගන්න ඕනි. ඔයා meeting එකට දාන්න ඕනි. ඔයාගේ WhatsApp group එකට දාන්න ඕනි. ඔයා පළවෙනියම schedule කරපු meeting එක. ඒ කියන්නේ 6:00 ඉඳන් 7 වෙනකම් schedule කරපු meeting එක තමයි ඔයා WhatsApp group වලට copy කරලා දාන්න ඕනි. ඉතින් ඔයාලට මෙන්න මේ ක්‍රමය භාවිතා කරලා ඔයාගේ Zoom meeting එක එක දිගට කරගෙන යන්න පුළුවන්.